කොහොමද ඔයගලන්ට? ඉතින් අපි හැමදාමත් මැදිරියකට එනවා එක එක විදිහේ ආටිස්ට්ලාට කතා කරන්න. ඉතින් අද විශේෂ විදියකට ආවා. ඒ තමයි ලංකාවේ අති දක්ෂ බොහොම දීප්තිමත් දරුවෙක් ගැන කතා බහ කරන්න. ඉතින් අපේ මැදිරියට අද ඇවිල්ලා ඉන්නවා සස්මි සිතුම්සා අපිත් එක්ක එකතු වෙලා එයාගේ අම්මත් එක්ක. එයාගේ අම්මා තමයි ප්‍රියංගිකා රූපසිංහ. ඉතින් ආයිබෝන් කියලා ඔයගලම පිළිගන්නවා. ආයිබෝන්. ඉතින් මම විශේෂයෙන්ම කියන්න ඕනේ සස්මි කියන්නේ মালටි ටැලන්ටඩ් දරුවෙක්. එයාගේ ටැලන්ට්ස් අපිට මෙතන තියෙනවා මෙඩල්ස් වලින් කියන්න බැරි තරම් ඉතා විශාල දක්ෂ දරුවෙක් තමයි සස්මි කියන්නේ. ඉතින් මේ ඇය ගැන අපි අද කතා බහ කරනවා. ඉතින් සස්මි ඔයාට කොහොමද? හොඳයි, ගොඩක් හොඳයි. සස්මි කියන්න ඔයා මොන පාසලේද ඉස්සෙල්ලා ඔයා ගැන කියන්නකෝ. ලයිසියම් නුගේගොඩ තමයි මම දැන් ඉන්නේ. මගේ පළවෙනි ඉස්කෝලේ ලයිසියම් රන්නපුර. මම අවුරුදු 11යි. මම පොත් ලියන්න ගොඩක් ආසයි, සින්දු කියන්න ආසයි. ඉස්කෝලේ ගොඩක් එක්ස්ට්‍රා ඇක්ටිවිටීස් කරනවා. මං සයන්ස් වගේ පැතිවල ගොඩක් ආසයි. ඒක මට ගොඩක් ඉන්ට්‍රස්ටිං. මම පොත් කියවන්නත් ගොඩක් ආසයි. සින්දු කියනවා, සමහර චිත්‍ර අඳිනවා. චිත්‍ර නම් එච්චර ලස්සනට අඳින්න බෑ. හැබැයි ඉම්ප්‍රූව් වෙලා තියෙනවා. මං සින්ග් කරනවා, සින්දු කියනවා, කය කියනවා, ඉස්ටන් කය කියනවා. අපි දන්න ඔයා ගොඩාක් ටැලන්ටඩ් කියලා. අපි එකින් එක කතා කරමු හොඳේ. සස්මි හරියට කතා බහට දක්ෂයි. ඒ වගේම හැම දෙයකටම දක්ෂයි. මම ඉස්සෙල්ලාම අම්මගෙන් අහන්න කැමති කොහොමද මේ වගේ ඇත්තටම ඔයාට හරීම බොහොම ටැලන්ටඩ් දරුවෙක් ලැබිලා ඉන්නවා. ඒක අපි ඉස්සෙල්ලාම ඇගේ පළවෙනි පාසලේ ලදරු අවදියේ සිටම පොඩි අයිඩියා එකක් දෙන්න සස්මි ගැන. මෙයා චූටි කාලේ ඉඳලම ඇත්තටම දැන් පොඩි අය ටොයිස් වලට ආසයිනේ. බබා ගොඩාක් පොඩි කාලේ ඉඳලම මේ එයා ආස කරේ බුක්ස් වලට. හේතුව එයාගේ අයියා ඒ කාලේ ග්‍රේඩ් මට මතක විදිහට මෙයා එතකොට එයා ඉස්කෝලේ යනවා ග්‍රේඩ් 3 4 හිටියේ. එතකොට එයාගේ පරණ බුක්ස් තිබුණා. ගෙදර තිබුණ පොඩි ලයිබ්‍රරි එකක්. එතකොට ඒ නිසා වෙන්න ඕනේ එයා බුක්ස් වලට ආසයි. එයා සෙල්ලම් කරන්නේත් බුක්ස් එක්ක. ඉතින් එහෙම ඉද්දී ටිකක් යනකොට මට තේරුණා එයා දැන් අපි බුක් ෂොප් එකකට ගියොත් එයාට කියවන්න බෑ. හැබැයි එයා පොත් ඉල්ලන්නේ. දැන් ලස්සන කලර්ෆුල් බුක්ස් තමයි ඉල්ලන්නේ. ඔයා ටික දවසක යනවා 2.5 වගේ අපි ලෝන් නර්සරි දැම්ම රත්පුර ඉන්ටර්නැෂනල් ස්කූල් එකට ලෝන් නර්සරි දැම්මේ. එතකොට ඒ කාලෙදි මම දැක්කා මෙයා පටන් ගන්නවා දැන් චූටි පොත් අරගෙන මේ ලේඩි බර්ඩ් බුක්ස් එහෙම තියෙනවා. ඒවත් එක්ක මේ ස්ටෝරිස් ක්‍රියේට් කරලා කියනවා. චූටි ස්ටෝරිස්. ඒ කියන්නේ යාට තේරෙන විදිහට පේජ් එක පෙරලනවා ස්ටෝරි මොනවා හරි කියනවා. ඉතින් එයාම කිය ඉඳලා ඊට පස්සේ එයා ග්‍රේඩ් 1 යද්දී ලියන්න පටන් ගත්තා. ඒ කියන්නේ ලියන්න පුළුවන් වෙනකොට එයා චූටි කියන්නේ සෙන්ටෙන්සස් 4 5 පොඩි ස්ටෝරිස් පොඩි කොල කෑලි වල ලියන්න ගත්තා. දවසක් මට මතකයි මෙයා මාත් එක්ක සිල් ගන්න ගියා. සිල් ගන්න ගියපු වෙලාවේ හාමුදුරු බණ කියනත් මට තේරෙන්නේ නැහැ. මොකද මෙයා අර ඉංග්‍රීසි මාධ්‍යයෙන් ඉගෙන ගත්ත ළමයා නිසා චුට්ටක් අර ඒ ඇඩ්වාන්ස් වචන තේරෙනවා අඩුයි. පස්සේ මෙයා පහත් වෙලා ඉඳගෙන පොඩි නෝට්බුක් එකක් ඔතන ගියත් මෙයා ගෙනියනවා. නෝට්බුක් එක හවස් වෙනකොට සිල් පවාරණය වෙද්දී නෝට්බුක් එක පිරෙන්න ලියලා මම බලලා එද්දි බලනකොට මෙයා ලියලා තියෙන චූටි ස්ටෝරීස්. ඒක යා පොඩි කාලේ ඉඳලම කරපු දෙයක්. මේ ග්‍රේඩ් 1 ඉද්දි තමයි යා ලියන්න පටන් ගත්තේ ඉස්සර වෙලාවම. එයා දකින්න දේ ගැන ලිව්වා මේවා කළව ගොඩාක් පොඩි ඒවා. ඊට පස්සේ තමයි ටික ඉම්ප්‍රූව් වෙලා දැන් ලියලා තියෙන්නේ. මම හිතන්නේ දැනට එයා 65ක් 70ක් විතර ලියලා තියෙනවා. ඔය පොඩි novels වගේ පොඩි stories වගේ ලියලා තියෙනවා. සස්මි කියන්නක ඉතින් ඔයාලට දැන් ලියන්න හිතුනේවා දැන් චූටිම කාලේනේ මතකත් ඇති ඉතින් නේද අවුරුදු දෙකක් කියන්නේ. ඔයාට ඒක කොහොමද එක පාටම හිතුනේ මට මේක ලියන්න ඕනේ කියලා ඉන්ස්පයර් වුනේ කොහොමද? කාගෙන්ද මේක මට කොහෙන්ද නැත්තම් ඔයා දැකපු දෙයක් හින්දාද I want to write කියලා හිතුනේ? දැන් මම පොඩි කාලේ ඉඳලම කතා හදනවා, කතා කියනවා. එතකොට දැන් මට මේ කතාව කියනකොට මට මාර ප්ලීසිං. මම නිකන් කතාවේ ඉන්නා වගේ. ඒකෙන් මට ඉන්ස්පයර් වුණා පොඩි ස්ටෝරීස් ලියන්න.
තමන් ගොඩක් ලිව්වේ නිකන් මෝරාසින් ස්ටෝරිස් තමයි මම ගොඩක් ලිව්වේ. ඔය පොඩි පොත් කියවලා මට ඉන්ස්පයර් වුණා. දැන් ඒකේ දැන් You're imagining things, right? Imagining things like I'm also in the story, and then I'm gonna be like, what happens if I was in the story and I did this? I'm also like that, so that's what got me into the writing field. ඒ කියන්නේ සස්මි මේ කතාව මොන හරි කවුරුහරි කියන දෙයක් හරි අහගෙන ඉඳලා ඒ කතාවේ ඇතුළට ගිහිල්ලා you're living there, right? Yeah, I'm yes. ඒක තමයි වාගේ ක්‍රියේටිවිටි එකට ඇවිල්ලා මට ලියන්න ඕනේ කියලා හිතුනේ. එහෙමද? හරිම ලස්සනයි. එතකොට වාගේ පළවෙනි බුක් එක අපි ඒක ගැන කියමු නේද? So my first book published, before I published my first book, I wrote a couple stories, but I think my first one was, can't remember the name. Okay, it's okay. But it goes like there's two ladies, they're neighbors. Both of them are really poor. One is kind, compassionate, thoughtful, like that. But the other one is angry, rude, cruel, like black personality, black heart. So there's this old man. He said he came to both houses. It was like an old man with a pretty long beard. He comes to the two ladies' house. So the first one, the cruel lady. So he knocked on the door and asked for some food. The cruel lady said no food. So then he went to the other lady's house and knocked on the door. Even though the lady was poor, the lady treated the old man compassionately, gave him food and new clothes because his clothes were like all worn out. And the next day, both of them had like trees. They didn't know what type of tree it was, but they both had trees. And they were surprised because they never planted anything in their garden. And it happened the day after the old man came. And when they realized they both had the same tree, they were like really confused. Are you describing the story? Yeah. Okay, great. අපි සස්පෙන්ස් එකක් තියමු. ඔක්කොම කිව්වොත් මේ බුක් එක බලන එකක් නෑනේ කවුරුත් නේද? Can I have your story? අපි දෙපෙන්නමු. දැන් මේ පොඩි දෙයක් කිව්වා ඒ කතාවේ තියෙන යා ක්‍රියේට් කරපු දේ තමයි කිව්වේ. This is the story I published. That was my first story. Okay, this is the story we're talking about now, right? No, that was story I published. Okay. This මේක තමයි මේ සස්මිගේ පළවෙනි ස්ටෝරි එක. එයා publish කරපු this is the 7 colors, right? දැන් මේ ඔයා කතා කරේ මොන ස්ටෝරි එකද එතකොට? It was my first story. So there was this, storehouse with morals, like good lessons. So that was my first story. I wrote something like that. But this was the book I published because I got inspired by the rainbow. Yeah. This is also about rainbow. එතකොට ඔයා දැන් rainbow එක ගැන එහෙම කරලා දැන් ඒක තමයි ඔයාගේ පළවෙනි idea එක, right? Yeah. Okay. දැන් මම දන්න විදියට මේ වගේ කතා කීයක් ලියලා තිනවද? 100ක් විතර නේද? 100 stories දැනටම එයාගේ වයසටත් එක්ක නේද මේ. ඉතින් මේ ඔයාට හිතේ කොහොමද හිතුනේ මෙයා පොඩ්ඩක් අනිත් ළමයින්ට වඩා වැඩි දක්ෂතාවයක් දක්වනවා කියලා කොයි වෙලාවෙද හිතුනේ? ඒක එයා පොඩි කාලේ ඉඳලා මට හිතුණා. මොකද එයා මේ චූටි කාලේ ඉඳලා කියන්නේ හොඳ මෙමරි එකක් තියෙන. දැන් මොකද අපි මොන හරි දෙයක් පාඩම් සමහරට දැන් grades 1 ඉදී ස්ටෝරිස් සිංහල මට කියවන්න බෑ හරියට. කියන්නේ ලොකු මේ වාක්‍ය කියවන්න බෑ. නමුත් අපි දැන් මට මතකයි ප්‍රී ග්‍රේඩ් ඉදී දැන් අපි ලියලා දුන්නම කතාවක් මොන හරි ස්පීච් එකක් කරන්න හරි මෙයා පාඩම් කළා සැරයක් දෙසරයක් තුන් සැරයක් කියලා ඒක මතකින් කියනවා. එහෙම එකක් තිබුණා. ඒකෙන් මට හිතුණා මෙයා පොඩ්ඩක්
එහෙම ටැලන්ටඩ් කියන එක තේරුණා එතනින්ම. ඊළඟට මේ ස්ටෝරීස් ගැන ගොඩක් අර කියවන නිසා අනිත් ළමයි වගේ මම ගොඩාක් දැකලා තියෙනවා මෙයා කායකේ ගියත් කොතන ගියත් පොතක් අරගෙන යනවා. ඒ කියන්නේ අහන්නේ දැන් අපි හිතමු කොළඹට එනවා කියලා. ඒ වෙලාවේ මෙයා කරන්නේ අර පොතක් කියවන එක. දැන් ගොඩාක් වෙලාවට පොත කියවන එක තමයි පොතක් අරන් එනවා. කොහෙ ගියත් එයාගේ බෑග් එකේ පොතක් දාගන්නවා. ඒකෙන් මට හිතුණා මෙයා මේකට ගොඩක් උනන්දුයි. ඒ නිසා මේ ඒකින්ද පවුලෙම පුෂ් කරාටත් වඩා අපි යට ඇත්තටම හෙල්ප් කරා. හෙල්ප් කරා. කියන්නේ යාගේ යන සයිඩ් එකෙන් යන්න අපි හෙල්ප් කරා. මේ යත් ආසයි ගොඩක්. දැනටත් එහෙම තමයි ගොඩක් වෙලාට එක්කෝ කියවනවා එක්කෝ ලියනවා එකක් තමයි කරන්නේ. සස්මි ආසම බුක් එක මොකක්ද වගේ? ඒ කියන්නේ ඔයා ලියපු මේ බුක්ස් වලින් ස්ටෝරීස් වලින් දැන් 100 කියන්නේ ඔයාගේ වයසට ඕවර්ලෝඩින් නේ. කමක් නැහැ තව කරන්න. ආසම එක මොකක්ද? My favorite one was this one. Okay. ඉතින් සස්මිගේ මේ කතන්දර පොත ඔයගලන්ට සියලුම සරසවි බුක් ෂොප් වලින් ලබා ගන්න පුළුවන්. බොහොම ලස්සන කතා පොතක් අරගෙන කියවන්න. කතන්දර ලියන්න ආස, කතන්දර අහන්න ආස හැමෝටම මෙන්න තියෙනවා සස්මිගේ The Seven Colors කියන බොහොම ලස්සන පොත. හරිම ලස්සන කතා පොතක්. කියන්න. So the story is about, you know, people are very friendly with each other, but they're just competitive. But they were competitive about their beauty. So they were all really beautiful, equally beautiful. Okay. But they always argued about who the most beautiful fairy is. Yes. So they decided to have a contest, you know, where people vote each other and then one who has most votes win. So they decided to have a competition like that. But at the end, they all got the same amount of votes. They again argued about it. But the sun overheard their conversation. So he wanted to teach these 7 fairies a lesson. So he called the grey clouds. And it started raining heavily. And they were like really worried. They could blow at any time, blow away at any time. So they only had one option, was to hold hands, so they will blow away together to some place, even if they do. So this is a story, right? Yeah. Okay. හරි. ඉතින් හරිම ලස්සනයි මේ චුට්ට කියාගෙන යනවා. අපි ඒක ඔයගලන්ටම දෙනවා. සස්මි අපි මේක අරගෙනම කියවන්න කියමු. හොඳයි. ඉතින් අම්මා සස්මි කියන්නේ ඇත්තටම මේ ලංකාවේ ඉපදිච්ච දරුවෙක් හැටියට ලංකාවට හරිම අභිමානයක් සහ ඒව මේ මොටිවේෂන් එකක් අනිත් දරුවන්ට. ඉතින් දැන් අපි මෙයාගේ රයිටින් ස්කිල් එක කතා කරා. මේ වගේම මෙයා හරිම මල්ටි ටැලන්ටඩ් කෙනෙක්. අපි එයාගේ තියෙනවා නේද විශේෂ දක්ෂතා. එයා ජාත්‍යන්තරව සම්මාන දිනාගත්ත දේවල් තියෙනවා. අපි එකින් එක කතා කරමු. ඔව් එයා චෙස් පොඩි කාලේ ඉඳලා චෙස් කරා. චෙස් වලින් ඒ කියන්නේ ජාතික මට්ටමේ වගේම ජාත්‍යන්තර මට්ටමේ තරඟ වලට සහභාගී වුණා. එතනකට ඕල් අයිලන්ඩ් ඉන්ටර්නැෂනල් ටූර්නමන්ට්ස් වලට සහභාගී වුණා. ඒ කියන්නේ වෙස්ටර්න් ඒෂියන් ස්කූල්, කොමන්වෙල්ත්, වර්ල්ඩ් චෙස් චැම්පියන්ෂිප් වගේ ටෝර්නමන්ට්ස් වලට ඉන්ටර්නැෂනල් ටෝර්නමන්ට්ස් වලට මෙයා සහභාගී වුණා. ඒ කියන්නේ ඒක උනේ ලංකාව නියෝජනය කරා. ඒ කියන්නේ ජාතික මට්ටමින් තේරෙන අය තමයි ජාත්‍යන්තර මට්ටමේ තරඟ වලට යවන්නේ. ඒකට මෙයා ඒව පාටිසිපේට් කරලා තියෙනවා. කොමන් ඒෂියන් ස්කූල් ගිය අවුරුදු 2022. ඒක මෙතන තියෙන්නේ ගත්ත දේවල් නේද? අපි ඒක තමයි යාගේ ඒකේ ටීම් ගෝල්ඩ් මෙඩල් එකක් තියෙනවා. ඒක චෙස් වලින් ගත්තු යාගේ ලොකු අචීව්මන්ට් එකක්. ඊළඟට ජාතික මට්ටමේ නම් තියෙනවා. යා ඕල් අයිලන්ඩ් ප්ලේසස් කරපු ඒවා කීපයක්ම තියෙනවා චෙස් වලින්. ඊට අමතරව ස්විමින් මෙයා රත්නපුර ලයිසම් එකේ ස්විමින් ස්ක්වොඩ් එකේ හිටියා. මේ එතකොට under 8 ඉස්කෝලේදී under 8 චැම්පියන් ඒ කැටගරි එකේ ස්විමින් චැම්පියන්. අපි චෙස් වලින් ගත්ත ජාත්‍යන්තර මේ සර්ටිෆිකේට්ස් ටිකත් අපි බලමු. ඊට අමතරව යා ඇත්තටම සිංගින් වලට දක්ෂයි. මියුසික් කරනවා. සිංගින් වලට දක්ෂයි. ඉස්කෝලේ කොයර් එකේ ඉන්නවා. රත්නපුරේදීත් දැන් මෙයා ඉගෙන ගන්නේ නුගේගොඩ ලයිසම් ජාත්‍යන්තර පාසලේ. 6ට වෙනකන් රත්නපුර ජාත්‍යන්තර පාසල ලයිසම් ජාත්‍යන්තර පාසලේ තමයි ඉගෙන ගත්තේ. ඒ කොයර් එකේ ඉන්නවා. සින්දු කියන්න
ටැලන්ට් එකක් තියෙනවා. එයා ආසයි ෆ්‍රී ටයිම් එකේ ඒ කරන්නේ ඒක තමයි රයිටින් වලට අමතරව ස්විමින් කරනවා. ස්විමින් ස්ක්වොඩ් එකේ හිටියා රතුපුර ජාත්‍යන්තර පාසලෙත්. ඒව තමයි යාගේ ඔව් ඉතින් අම්මට කියන්න බැරි තරම් බරටම දරුවා දක්ෂයි. මෙතන මේ මෙඩල්ස් තියෙනවා, සර්ටිෆිකේට්ස් තියෙනවා, ගොඩාක් තියෙනවා. අපි ඉතින් පෙන්වන්න පුළුවන් දේවල් අපි පෙන්වුවා. ඒ වගේම ලොකු ෆයිල් එකක බරට බර ගෙනත් තියෙනවා. How do you feel? Do you feel your privilege? ඔයා විශේෂයි කියලා තේරෙනවද? Yeah. So what do you think? Like now you're very talented in chess. අපි chess ගැන කියමුද? සස්මි වාට මොකද හිතෙන්නේ chess කියන්නේ chess කරන්න වාට මේ idea එක ආවේ කොහොමද? My brother started playing chess before me. He didn't know how to move pieces, but when I saw he was just playing the piece on the board on some random squares. Okay. I felt like, I want to do this too. It looks fun. So that's how I got into chess. And I've been doing it since grade 2. So that's 5 years. 5 years? Yeah. So what is your challenge? Who is your challenge now? I really want to go win Asia medal or something. Since I have already gone a couple tours. I have only gone one tour because I played World Cup Asian when it was a corona period. So that's why I couldn't go on those tours. But I wish I could because I really want to visit other countries and play. සස්මිට මිස් වෙලා තියෙනවා කොරෝනා පීරියඩ් එකේ chess tournaments වගේක්. ඉතින් එයා විශ් කරනවා ඒවටත් ගියා නම් හොඳයි කියලා. මොකද එයාට ඒව වලින් ජයග්‍රහණය කරන්න පුළුවන්. confident එක එයාට තිබුණා කියලා තමයි කියන්නේ. Am I right? Yeah. Yes. So that is about මේ chess. අපි කතා කරේ එයාගේ අනිත් talent එක chess කියන දේ. සස්මි සාමාන්‍යයෙන් මම දන්න විදිහට මොනා කරත් අර ඒකේ අන්තිම වෙනකම්ම එයා එක කියන්නේ හොද්දටම කරලා පෙන්වන කෙනෙක් කියලා එහෙම පෙන්නුම් කරලා තියෙනවා නේද අම්මා? කියන්නේ ඒ ගැන මොනවද කියන්නේ? එයා ස්ටඩීස් කරත් ඇත්තටම එයා ෆෝස් කරලා කරන ළමෙක් නෙමෙයි. ඒක දැන් සමහරව අපෙන් ඇත්තටම අහනවා මෙයා කොහොමද ඒක සමහර අය හිතනවා මේ දැන් අපි පුෂ් කරලා මෙයාට මෙච්චර වර්ක් ලෝඩ් එකක් දෙනවා ඇති කියලා. නමුත් ඒක නෙමෙයි ඇත්ත. ඒ කියන්නේ එයාම කරනවා. දැන් ස්ටඩීස් උනත් ඉස්කෝලේ ඇවිල්ලා සමහරට යාට ටයිම් එකක් නැහැ. ඒ ටික ඔක්කොම ඉවර කරනවා. කියන්නේ අපේ ඇත්තටම කිව්වොත් අපේ සපෝට් මමගෙන් බැරි දෙයක් එයාවිත් අහගන්නවා මිසක් එහෙම සපෝට් එකක් කියලා මම පස්සෙන් ඉඳන් කරන්නේ නැහැ. අම්මා එක්ස්පෝස් කරන්නේ මේවා ටැලන්ටඩ් කිඩ් කෙනෙක් මට ඉන්නවා කියලා. හැබැයි එයා නිකම්ම නැචරලිම එයාම ලියපු ඇත්තටම මම දැනගත්තෙත් ඇත්තටම ටික දවසක් යනකොට මෙයා ලියනවා. ලියුවට අපි කාටවත් පෙන්නුවෙත් නැහැ. පස්සේ තමයි මම මෙයා මේ කියන්නේ මම බලද්දි මෙයා දැනගත්ත මෙයා චූටි ඒවා ලියලා තියෙනවා. මම හිතුවේ ඒවා කොල කරලා ලියනවා විසි කරනවා. ඒ බලනකොට තමයි මෙයා ඒක මේන්ටේන් කරලා පොත් කරලා ලියලා පස්සේ දැන් ලැප්ටොප් එකෙන් දැන් ඉතින් ඔන්ලයින් මේව කරලා ගන්නවා. ඉතින් එහෙම මම පුෂ් කරලා කරනවා නෙවෙයි ඒක. එයාම කරනවා මොන දේ වුණත් එයා කම්ප්ලීට්ලි වැඩේ ඉවර කරනවා. අන්න ඒක ළමෙක් දැන් අපි ඉඳලා ඔයා මේක කරන්න මේ කරන ගයිඩන්ස් ඕන නම් එයාට දෙනවා. එයා ඒ වැඩේ කරගන්නවා තනියම. ගොඩක් වෙලාවට එහෙමයි. හරි. සිංගින් උනත් එහෙමයි. එහෙමයි. හරිම දක්ෂයි. ඉතින් අපි කතා කරේ සස්මිගේ රයිටින් ගැන අපි කතා කරා. චෙස් කිරීමේ හැකියාව කතා කරා. කොහොමද මේ අම්මා මේ කියන්නේ ස්කූල් එකෙන් එන සපෝට් එක කොහොමද මේ ප්‍රින්සිපල් ඒගොල්ලන් දෙන මේ සපෝට් එක සස්මිට මේ තරම් දුර එන්න? ඔව් ඇත්තටම මම මේ වෙලාව මතක් කරන්න ඕනේ රත්නපුර ලයිසියම් එකෙන් එයා 6ට වෙනකන් එහෙ ඉගෙන ගත්තේ ලොකු සපෝට් එකක් දුන්නා. මොකද එයාගේ ටීචර්ස්ලා ග්‍රේඩ් නර්සරි ඉඳලා grade 6 යන ඔක්කොම ටීචර්ස්ලා and ප්‍රින්සිපල් ලොකු සපෝට් එකක් දුන්නා. ඒ කියන්නේ මෙයාට දැන් ෆස්ට් බුක් එක පබ්ලිෂ් කරේත් ඇත්තටම ලොකු උදව්වක් එතනදී රත්නපුර ලයිසියම් එකෙන් අපිට දුන්නා. ඊළඟට එතනින් පස්සේ අපි නුගේගොඩ ලයිසියම් එකේ ප්‍රින්සිපල් රජු රේඛනායක සර් ඇත්තම ටීචර්ස්ලා මෙයාගේ ලොකු සපෝට් එකක් මෙයාට දෙනවා. ඇත්තටම හැම පැත්තෙම ඇකඩමික් පැත්තෙන් එහෙම කියන්නේ කොහොමද ඒක බැලන්ස් කරගෙන කරනවද? ඇකඩමික් පැත්තෙන් මෙයා ගොඩාක් ඒ කියන්නේ හොඳට මෙයා කරනවා. ස්ටඩීස් තමයි එයා කියන්නේ එයාගේ නම්බර් 1 කියලා. What is your favorite subject? Science.
Science. So you want to be a scientist? Yeah. What do you want to become? මම එක පොඩ්ඩක් වේලස්සනින් ඇහුවට මම නිකන් ඇහුවේ. ඔයාට මොනවාද වෙන්න ඕනේ? කවුද වෙන්න ඕනේ? Now you are very talented. So when one day ඔයාට pick කරන්න වුණොත් ඔයා මොකද්ද pick කරන්නේ? I want to be a geoscientist when I grow up. That's my ambition. What else? That is your only ambition. Yeah, that's my only ambition. But if I had to choose between like something else, maybe like a part-time singer, like Wow. හොඳ තැනකට and a ආවනේ. writer. දැන් ඊළඟ දක්ෂතාවය තමයි අපි කතා කරන්නේ සස්මිගේ. ඔයගලන් ඇත්තටම පුදුම වෙයි. ඇය සිං කරන්න ගත්තාම ඉතින් ඒ අවස්ථාවට තමයි මම යන්නේ. මොකද මම ඇහුවා. ඇයගේ singing මම ඇහුවා. හරිම ලස්සනයි. Sasmi, now you can sing. I know you are in the choir. choir එකෙත් ඉන්නවා ස්කූල් එකේ. අපි ආසයි ඔයගේ ආසම සින්දුවක් අහන්න. දැන් සිංහල සින්දුවක් කියන්න පුළුවන් mash up එකක් තියෙනවා. අපි ටික හලෙමු නේද? ඉස්ලාම් සිංහල සින්දුවෙන් පටන් ගමුද? Sure. Okay. Or English one? I'll start from the English. Okay, great. It's a mashup, like Yeah, Sinhala cool, and English. cool. Lavender's blue, dilly-doo, lavender's green. When I am king, dilly-doo, you shall be queen. Who told you so, dilly-doo? Who told you so? 'Twas my own heart, dilly-doo, that told me so. ආදරයේ ඔබ ඔබමයි මා ඔබ නොව ඔබ මා නොව දවසක් හඳුනාගත්තොත් ඔබ මා හඳුනාගත්තොත් ඔබ මා නිම්හෙන් සෙව්වා මා සසරේ හමුවී යුගයෙන් බැඳි යුගයේ ලන්වී වෙන්වී වරෙන් වර ඔබ හා මා රන් හොයකිනි බැඳුනේ ඔබ හා මා රන් හොයකිනි බැඳුනේ ඔබ හා මා රන් හොයකිනි බැඳුනේ. Very nice. Thank you. තව මොනවද කියන්න පුළුවන්? ඔය ආසම එකක් කියන්න තව එකක්. නිම්හෙන් සෙව්වා මා සසරේ හමුවී යුගයෙන් බැඳි යුගයේ ලන්වී වෙන්වී වරෙන් වර ඔබ හා මා රන් හොයකිනි බැඳුනේ දිවියේ ආශා ගැඹුරින් ගැඹුරේ ලයකින් සනහා අපමයි තවුනේ අතරින් පතරේ වියකිලා ඔබ මා නෙතගේ රැඳුනා. හරිම ලස්සනයි. ඉතින් මේක ටැලන්ට් එකක් සස්මිගේ. සස්මි දැන් සිංගින් කරනවා ඔක්කොම කරනවා. දැන් තව ටැලන්ට් එකක් තියෙනවා. ස්විමින් කරන්න තුලා නේද? අපි ඒ ගැනත් කියමු ගත්ත මෙඩල්ස් මේ දේවල් ගැන. ඔව් ස්විමින් මම ඇත්තටම අර ස්කෝලේ ස්කොඩ් එකේ හිටියා ලයිසම් එකේ. මොනවද ස්පෝර්ට්ස් මීට් වලදී under 8 යාගේ කැටගරි ස්විමින් චැම්පියන් නේ. ඊට පස්සේ කොරෝනා සීසන් එකේ ඇත්තටම යාට ෆිසිකලි යන්න බැරි වුණා. ඒ නිසා පොඩි කාලයක් මේ වුණා. නමුත් දැන් ආයි කරගෙන යනවා ස්ටින්ග්‍රේඩ් ස්විමින් ඇකඩමි එකේ තස්ටන් කොලෙජ් එකේ තියෙන්නේ. ස්විමින් පුහුණු වෙනවා. මේ ඒකටත් එයා ගොඩක් ආසයි. චෙස් වලට වගේම ස්විමින් වලට ආසයි ගොඩක්. ස්විමින් වලට අමතරව තවත් ස්පෝර්ට්ස් මොන හරි නෑ චෙස් ස්විමින් දෙක තමයි කරන්නේ. ආසාවෙන් කරන්නේ දෙක තමයි. අපි ජාත්‍යන්තරව ගත්ත සම්මාන ගැන විශේෂයෙන් සඳහන් කරමු නේද? ඔව් ඒක ගත්තේ කොමන් ඒෂියන් ස්කූල් ඒෂියන් ස්කූල් චෙස් චැම්පියන්ෂිප් 2022 දෙසැම්බර් ලංකාවේ තිබුණ එක. රටවල් මං හිතන විදියට
8කින් විතර වගේ ඇවිත් හිටියා. ඒකෙදි තමයි මෙයාට ඒ මෙඩල් එක හම්බුනේ. ඔව් එතකොට පත්තරවලට ලියනවා ආටිකල්ස් ලියනවා ඒවත් අපි ගෙනල්ලා තියෙනවා සස්මි. ඉතින් අපිට එකින් එක මේ බලන්න පුළුවන්. අපි කීපයක් ඔයගලන්ට පෙන්නන්නම්. සස්මිට ෆෑන්ස්ලා එයි. දැන් මොකද ගොඩාක් රයිට් කරනවා වගේ බලන් ඉන්න ඔයා වගේ ටැලන්ටඩ් ඉන්නවා බබාලා ගොඩාක් බලාගෙන. ඉතින් ඔයාව ෆලෝ කරයි නේද? ඔයා ඒගොල්ලන්ට වගේ යාළුවෝ මොනවද කියන්නේ සස්මි ස්කූල් එකේ ඔයාගේ මේ ටැලන්ට් ගැන? යාළුවා දැනගත්තම මන් ලියනවා කියවනේ ෂෝක් නේ. ඔයගේ පොසිටිව් කමෙන්ට්ස් තමයි දෙන්නේ. පොසිටිව් යාළුවෝ ඉන්න එක හොඳයි නේද? ඔයගොල්ලන් කියන්නේ එකට එකතු වෙලා ඔයගොල්ලන් සිං කරනවද කායික එහෙම තියනවද? මගේ ක්ලාස් එකේ නම් අලුත් ඉස්කෝලේ ක්ලාස් එකේ නම් කවුරුවත් ඊසුම් කයකේ නෑ. හැබැයි ඒගොල්ලන්ටත් ක්ලාස් එකේ ඉන්න ගොඩක් ගෑන් ළමයින්ටත් ලස්සනට සින්දු කියන්න පුළුවන්. හරි. අපි බලමු නේද? මේක තමයි සන්ඩේ ඔබ්සර්වර් එකේ ඒගොල්ලන්ගේ ජූනියර් ඔබ්සර්වර් එකේ ෆස්ට් ආටිකල් එක යාළුවා ශ්‍රීපාද ගැන. සන්ඩේ ජූනියර් ඔබ්සර්වර් එකේ යාගේ ෆස්ට් ස්ටෝරි එකක් පේපර් එකකට ගිය ස්ටෝරි එකක් පළවෙනි ස්ටෝරි එක. සස්මි එයාගේ ආසම දේ තමයි ජීවිතේ ලියන එක, රයිට් කරන එක. ඉතින් එයා පළවෙනියටම එයා සන්ඩේ ඔබ්සර්වර් ජූනියර් පේපර් එකට ලියපු ස්ටෝරි එක තමයි මේ වගේ ස්ටෝරීස් ගණනාවක් තියෙනවා සස්මි ලියපු. ඉතින් අම්මා අරන් ඇවිල්ලා තියෙනවා. උගලන් හරි ආසයි නේ ඉතින් ලයිෆ් ආටිකල් එකක් එයා ලියපු. ඉතින් මේ විදිහට තමයි අය රයිට් කරන්නේ. එයාගේ චෙස් මොල්ඩිවියන් ටුවර් එක ගැන ලියපු එකක් ආටිකල් එක. මේ ඉන්නේ පුංචි සස්මි තමයි මේ සන්ඩේ ඔබ්සර්වර් ජූනියර් පත්තරේ. එයාගේ ලස්සන මුණත් එක්ක මෙයාගේ ආටිකල්ස් ගියපුවා තමයි මේ තියෙන්නේ. තවත් එකක්. දැන් සස්මිට මේ වගේ පත්තරේ යනකොට මොන වගේ ෆීලිං එකක් දෙන්නේ? පළවෙනි සැරේ බවුනා නිකන් ගොඩක් සතුටුයි. හැබැයි දැන් ෆ්‍රීක්වන්ට්ලි මගේ ආටිකල්ස් යන නිසා ඒක නිකන් දැන් පොඩ්ඩක් නෝමලයිස් වෙච්ච දෙයක්. නෝමල් වෙලානේ. ඒ කියන්නේ you have become a star. මේ තමයි අපේ පුංචි සස්මි. ඉතින් මේ විදිහට එයා ගැන පත්තරවල ආටිකල්ස් ගිහිල්ලා තියෙනවා. ඉතින් ලංකාවේ ඉපදිච්ච මේ පුංචි දරුවා ගැන ගොඩාක් ආඩම්බරයි මේ විදිහට දක්ෂකම් පෙන්නනකොට. ළඟදී ඇයගේ පොතක් එලි දක්වන්න බලාපොරොත්තු වෙමින් ඉන්න අම්මා ගැන අපි කියමු විශේෂයෙන්ම. ඔව් මං හිතන්නේ ඒක යාම කිව්වොත් හොඳයි කියලා. අපි එලි දක්වන්න. Would you like to tell about it? Sure, I want to tell the whole thing. Otherwise, Yes. it'll be a huge spoiler. So the story is about there's this girl. I won't say her name. She lives with a grandma and she doesn't know anything about her parents. Every time she asks her grandma about her parents, she makes up some stupid reason and explains it to her. So one night, when the girl was sleeping, she heard two black men covered in like huge cloaks, and they gave a letter to her grandma. And there was like a bit of arguing and stuff. And what the thing she heard is that she had a sister somewhere, but she hasn't met her. That's the story. What is the name of the story? It's
I'm still planning on a name. හරි ඒක තමයි සර්ප්‍රයිස් එක. දැන් සස්මිගේ අලුත්ම පොත එළි දක්වනවා. එයාගේ this is second book, right? Yeah, after I finish writing it, I'm gonna plan a name for it. yes. තාම එයා ලියාගෙන ඉන්නේ. ඉතින් එයාගේ ඊළඟ ටාස්ක් එක තමයි එයාගේ ආසම දේ දෙවෙනි පොත එළි දක්වන එක. ඉතින් ඔයගලන්ට ඉස්සරහට බලා ගන්න පුළුවන්. සස්මිගේ පළවෙනි පොත කියවන්න. ඊට පස්සේ දෙවෙනි පොත තමයි මේ දැන් එයා හා පුරා කියලා ලෑස්ති වෙලා ඉන්නේ එළි දක්වන්න. ඒකේ නම තාම ප්ලෑන් කරගෙන යනවා. නමක් හිතලා නැහැ. එයා හිතනවා. ඉතින් thank you wish කරනවා. ඒක හොඳටම කරන්න ඕනේ. හරිද සස්මි? හිතලා ලස්සනට කරන්න. ඉතින් දැන් කියන්නකෝ දැන් ඔයාට මේ දැන් ගෙදර බ්‍රදර් කෙනෙක් ඉන්නවා කියෝ නේද? අපි අම්මා ඒ කියන්නකෝ දැන් ගෙදර අනිත් කට්ටිය ගැනත් සඳහන් කරමු අපි. ඔව් මෙයාගේ තාත්තා ඒජන්ට් බිස්නස් කරන්නේ. මම වැඩ කරන්නේ නැහැ. මේගොල්ලෝ වැඩ කරගෙන ඉන්නවා. මෙයාට අයියා කෙනෙක් ඉන්නවා. එයා 2024 මේ ඉවල O level කරනවා. දැන්ට ඉතින් කොළඹ මේගොල්ලෝ නිසා ඉස්කෝලේ යන නිසා කොළඹ තමයි අපි පදිංචි වෙලා ඉන්නේ. ඒ විස්තර තමයි ඉතින්. දැන් අයියත් එක්ක රණ්ඩු කරන්න එහෙම නෑ නේද? කරනවා. කරනවද? ආයෙ රණ්ඩුවක් කියන්න අයියා බලන් ඉන්නේ. ඒතෙන් කෝඩ් එකක් තියෙනවානේ a sibling is an enemy you can live without කියලා කෝඩ් එකක් තියෙනවා. ඒක ඇත්ත. රණ්ඩු වෙනවා හැමදාම වගේ රණ්ඩු වෙනවා. ඒත් අන්තිමදී මොකක් හරි කරලා යාළු වෙනවා. රණ්ඩු නම් ඉවරයක් නෑ. රණ්ඩු ඉවරයක් නෑ කියන්නේ හරි ලස්සනට කිව්වා ඒක. මේ ලස්සන පදයකින් කිව්වා මේ සහෝදරයෝ කියන්නේ මේ හතුරෙක් ඔයාට නැතුවම බැරි කියලා. හරිම ලස්සනට කිව්වා එයා. ඒක ඇත්ත. ඒක මේ වෙලාවට මතක් කරන මොකද මේ මෙයාට හරි හෙල්ප්ෆුල්. දැන් එයාගේ අයියා ඒක තියෙනවා එයාට. මොන දේ කිව්වත් එයාට කරලා දෙනවා. රණ්ඩු වෙනවා. ඒක එහෙම තමයි නේද? හැම ගෙදරම නැතුවම බැරි හතුරෙක්. So don't worry, he'll be there for you. ඉතින් එයාවත් එක්ක ඉඳී. ඉතින් හොඳට මේ ටැලන්ට් තවත් ඉස්සරහට ගෙනහිල්ලා අපේ රටට හොඳ කීර්ති නාමයක් ගේන්න. ඔයාට එතකොට මේ හැමෝම ආදරේ කරයි. ඉතින් ඉස්සරහට තවත් ලියන්න ඕනේ හොඳේ. හරි. අම්මා ඉතින් මේ කියන්න මේ දැන් මේ තියෙන future plans මේ බබාගේ කොහොමද කරන්න යන්නේ? සස්මිගේ තියෙන future plans මේ පොතෙන් පස්සේ තව මොන හරි එහෙම තියෙනවා. ඔව් ඇත්තටම මේගේ අයිඩියා එකක් තියෙන. දැන් මෙයා ගොඩක් ආටිකල්ස් ලියනවා. ඒවා නම් පේපර්ස් වල ගොඩක් යනවා. ඇත්තටම මේ ඉතින් ඊට අමතරව මෙයා දැන් ලියපු ක්‍රියේට් කරපු ස්ටෝරීස් ගොඩක් තියෙනවා. අපේ ප්ලෑන් එකක් සහසාවක් තමයි තියෙන්නේ. ඉතින් දෙවෙනි පොත පබ්ලිෂ් කරාට පස්සේ ඉස්සරහට දැන් එයාගේ ලියපුවක් තියෙනවනේ. එහෙම දිනයක් තියෙනවා. දිනයක් නියමිතව. තාම දිනයක් ප්ලෑන් කරේ නැහැ. almost finished. එතකොට ඉස්සරහට පබ්ලිෂ් කරාට පස්සේ එකෙන් පස්සේ පොඩි විරාමයකින් පස්සේ ආයෙ තව එකක් පබ්ලිෂ් කරනවා කියලා තමයි හිතන් ඉන්නේ. ඊට අමතරව එයාගේ විශේෂම ස්ටඩීස් එයා කැමතිම සහ කරන මේ ඒවත් එක්ක ඉතින් එයාගේ සිංගින් මියුසික් පැත්තේ ආස පැත්තේ ඉතින් දියුණු කරගන්න උදව් කරන එක තමයි අපි කරන්නේ. ඉතින් ඔයාට හොඳ අම්මා කෙනෙක් තාත්තා කෙනෙක් අයියා කෙනෙක් හම්බෙලා ඉන්නවා. සස්මි අපිට කියන්න ඔයා ආසම දේ දැන් ඔයාට පළවෙනි මේ සස්මිගේ පළවෙනි TV ප්‍රෝග්‍රෑම් එක. ඉතින් ඔයාට අද මොකද හිතෙන්නේ? අද මේ ආපු වෙලාවේ ඔයා channels එකත් එක්ක එකතු වෙනවා. ඔයාට දැන් ඔයාට ෆෑන්ස්ලයි. ඔයා ආසම දේ ඔයා මේ කැමරා එක බලාගෙන කියන්න. දැන් අම්මා කිව්වම මෙහෙම channels එකේ ඉන්ටර්විව් එකක් තියෙනකොට නිකන් rainbow එකක් with mixed emotions, excited, nervous, happy. Okay. ඉන්ටර්විව් කරද්දී මට excited වගේ ගතියක් තිබ්බා. මම හිතුවා කමන්න මේ මගේ ටැලන්ට්ස් පෙන්වන එක නිසා මට හොඳයි. හිතාගත්තා. ඉතින් දැන් අද හොඳටම කරා නේද ඉන්ටර්විව් එක. පොඩ්ඩක් නර්වස් වුණාට මේ සස්මි නම් එහෙම නර්වස් කෙනෙක් නෙවෙයි පොඩ්ඩක්වත් ඒක තේරුන්නේ නැහැ. සස්මි ඉතින් විශ් කරනවා thank you so much අපිට ඔයාගේ මේ ටැලන්ට්ස් පෙන්වන්න ආවට. ඔයා වගේ ගොඩාක් බලාගෙන ඉන්න පුංචි බබාලා ඔයා වගේම වෙන්න try කරයි. එතකොට ඔයාටත් happy නේද? If somebody imitating you in good way.
it's a good thing, right? ඉතින් සස්මි දැන් ඔයාට මේ තරම් දුරක් එන්න ඔයාට පුෂ් කරපු ඒ වගේම එන්කරේජ් කරපු කට්ටිය ඇතිනේ අපි ඒගොල්ලන්ව මතක් කරලා ඉමුද? ඒ වගේම මට කියන්න ඕනේ ඔයා හරියට ඩෝරා වගේමයි. අපි මතක් කරමු ඔයාට උදව් කරපු කට්ටිය. මගේ අම්මයි තාත්තයි අයියයි ආච්චිසියයි ගොඩක් උදව් කරා. තමගේ ග්‍රේඩ් 1 ටීචර් මිස් දෙලානි කතා හදන්නේ ග්‍රේඩ් 1 ඉඳලා මට ගොඩක් උදව් කරා. ඒ නිසා එයාට ගොඩක් ස්තුතියි. ලයිසියම් රන්නපුර ස්ටාෆ් ගොඩක් සපෝටිව්. බුකේ පබ්ලිෂ් කරනවා කියලා දැනගත්තම ලයිසියම් ගේකඩ ප්‍රින්සිපල් මිස්ටර් රජීව් ඒකනායක එයාට තෑන්ක් කරනවා. තමගේ ජර්නි එක රයිටිං චෙස් ඒ ඔක්කොම සපෝට් කරපු තාමත් සපෝට් කරන කට්ටියට මම ගොඩක් තෑන්ක්ෆුල්. ඉතින් විශ් කරනවා thank you so much අපිත් එක්ක එකතු වුණාට අම්මටත් මේ සියලු දෙනාටත්. ඉතින් අද අපිත් එක්ක එකතු වුණේ සස්මි සිතුම්සා මේ ලයිසියම් ජාත්‍යන්තර පාසලේ බොහොම දීප්තිමත් දරුවෙක්. ඒ වගේම ඇගේ අම්මා ප්‍රියංගි රූපසිංහ. ඉතින් ඇගේ තාත්තා ලලිත් ධර්මසේන. ඉතින් ඇගේ බ්‍රදර් ගැනත් මම සඳහන් කරනවා මේ හැමෝම මතක් කරන ගමන් අපිත් එක්ක එකතු වුණ සස්මි සිතුම්සා thank you so much අපිත් එක්ක එකතු වුණාට. ඉතින් තවත් ලස්සන දවසක හම්බ වෙන්නම්. එකතු වෙලා ඉන්න channel C එක.